මේ බලා ගන්න. අද අපි අමාරු මට්ටමේ ගණන් දක්වා හදනවා. මං හැම වෙලාවෙම පොඩිම මට්ටමේ ඉඳන් අමාරු මට්ටමට මේක ගෙනියන්නේ. සරලම මට්ටමේ ඉඳලා සංකීර්ණ මට්ටමට මේක ගෙනියද්දි එක එක ස්ටේජස් වලින් ඔයාලට යනි සරල මෙන්න මේක තේරුම් ගන්න. සරල මට්ටමේ ඉඳන් සංකීර්ණ මට්ටමට පාඩමක් ගෙනියද්දි එක එක්කෙනාගේ තමන්ගේ මෙන්ටල් කැපැසිටි එක මත එක එක තැන් වලදී හිර වෙන්න පටන් ගන්නවා. දැන් හිතන්නකෝ මොලේ හොඳටම තියෙනවා නම් යම් ළමයෙක්ට අන්තිම මොහොත වෙනකම්ම හිර වෙන්නේ නෑ. මෙන්ටල් කැපැසිටි එක මත යම් කෙනෙක්ට මෙන්න මේ වගේ තැනක් පනිද්දි හිර වෙන්න පටන් ගන්න පුළුවන්. තව කෙනෙක්ට මෙන්න මේ වගේ තැනක් පටන් ගන්නදී ඔන්න දැන් අමාරුයි කියලා හිතන්න පුළුවන්. සරලව ගත්තොත් මොලේ හදනවා කියන්නේ ජිම් එකට ගිහිල්ලා ඇඟ හදන එකම තමයි. හිතන්න ඔයාට සාමාන්‍යයෙන් හොඳ ශරීර ෆිට්නස් එකක් තියෙන මිනිස්සෙක් නම්. ඔයාට ජිම් එකට ගියාට පස්සේ ඔයාට දෙනවා විවිධ බරවල් උස්සන්න කියලා. ඔයාට කිලෝග්‍රෑම් 500 උස්සන්න දෙනවා ගේමක් නෑ උස්සනවා. කිලෝ 1 උස්සන්න දෙනවා. අවුලක් නෑ උස්සනවා. කිලෝ 2 උස්සන්න දෙනවා. අවුලක් නෑ. කිලෝ 5, කිලෝ 10. ඔන්න යම් තැනකදී ඔයාගේ ෆිට්නස් එක මත යම් තැනකදී ඔයාට ඔන්න උස්සන්න අමාරු වෙන තැනක් එනවා. කිලෝ 15 හරි 30 හරි. යම් තැනකදී උස්සන්න අමාරු තැනක් එනවා. ඒක ඔයාගේ ශරීර ෆිට්නස් එක මත තමයි තීරණය වෙන්නේ. අන්න ඒ වගේ තමයි මේ කන්ටෙන්ට් උත්. මෙහෙම ගලාගෙන යද්දි දැන් මං උගන්වන්නේ 8ම ඉඳන් හින්දා යම් තැනකදී ඔන්න ඔයාට අමාරුවක් දැනෙනවා. හරිය නිකන් අර බර උස්සන එක වැඩි කරගෙන යද්දි යම් තැනකදී තමන්ගේ ශරීර හැකියාව මත යම් තැනකදී එක්කෙනෙක්ට අමාරුවක් දැනෙන්න පටන් ගන්නවා වගේ. දැන් එක්කෙනෙක්ට කිලෝ 10 උස්සද්දිම අමාරු වෙන්න පුළුවන්. තව එකෙක්ට කිලෝ 10 උස්සද්දි ගාණක්වත් නෑ. 20 උස්සද්දි ගාණක්වත් නෑ. උඩ 30 දී තමයි අමාරුව දැනෙන්න ගන්නේ. අන්න ඒ විදිහට තමන්ට අමාරුව දැනෙන්න ගන්න තැනදී හොඳට හිතන්න, හොඳ අවබෝධයෙන් හිතන්න, අන්න ඒ බර උස්සලා තමයි මොලේ හදාගන්න පුළුවන් වෙන්නේ. ඊට වඩා ගොඩාක් ඉස්සෙල්ලා දැන් හිතන්නකෝ ඔයා එක්සර්සයිස් කරන්න පටන් අරන් කරගෙන යද්දි ඔයාට කිලෝ 30 උස්සද්දි තමයි ඔන්න රිදෙන්න පටන් ගන්න ඇඟ. නෑ ඔයා කිලෝ 30, 31, 32 තමයි උස්සන්න ඕනේ. මීට 35 එහෙම තමයි උස්සන්න ඕනේ. එතකොට ඔයා එකපාරට කිලෝ 100 උස්සන්න ගිහලා වැඩකුත් නෑ. ඔය වැඩේ අතෑරලා දානවා. ඔයා කිලෝ 10 10 උස්සලා ඉඳලා වැඩකුත් නෑ. ඒත් ඔයා ඇඟ හැදෙන්නේ නෑ. අර ගානට ඇඟ හැදෙන්න ඕනේ වේට් එක වෙන්නේ අන්න අතන වගේ තමයි මොලේ හැදෙන්න අදාළ වේට් එක වෙන්නේ මෙන්න මේ එතන. ඉතින් ඒක මේ පොයින්ට් එකෙත් දෙන්නේ. ඊට පස්සේ එකෙද්දි ඊට පස්සේ එකෙද්දි නැත්තම් ගණන් හදාගෙන එතකොට තියරි වලට කරලා ගණන් හදාගෙන යද්දි එහෙම තව තව හම්බ වෙනවා. දැන් ලේසි ගණන් හදද්දි එහෙමද ටික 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 අමාරු වෙද්දි කොතනට අමාරු වෙද්දිද ඒ වේට් එක දැනෙන්නේ කියන එක තමයි ඔයා හිතන්න ඕනේ. අන්න ඒ රේන්ජ් එකේ ඉඳන් ඔයා වැඩ කරන්න ඕනේ. අන්න එතන තමයි ඔයා වැඩිපුර වැඩ කරන්න ඕනේ තැන. එතන කියන්නේ ඇඟ හදන්න එක්සර්සයිස් කරන්න ඕන නම් අන්න ඒ වේට් එකට එක්සර්සයිස් කරන්න ඕනේ වගේ තමයි. ඔය ඊට වඩා ලේසි ඒවා හිත හිත ඉඳලා වැඩකුත් නෑ. ඊට වඩා ගොඩක් අමාරු ඒවා හිත හිත ඉඳලා වැඩකුත් නෑ. ඒ තමන්ගේ කැපැසිටි එකට දාලා එන පොයින්ට් එක හොඳට හිතන්න, හොඳට හිතන්න, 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 හිතන්න. එතකොට තමන්ගේ වැඩේ ටික ටික දියුණු වෙනවා. දැන් ඒ කිලෝ 30 30 ඔයා උස්සලා ටිකක් අමාරුවෙන් කිලෝ 30 30 කාලයක් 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 ඉස්සුවට පස්සේ ඔන්න ඔයාලට කිලෝ 40 උස්සන්න පුළුවන් වෙනවා. දෙකම එකයි. ඇඟ හැදිල්ලයි මොලේ හැදිල්ලයි එකමයි. ඇඟ හදන්න ජිම් එකට යනවා, මොලේ හදන්න පන්තියට එනවා. එච්චරයි. එතකොට දෙකම එකයි. අර ඒ තමන්ගේ කැපැසිටි එකේ තියෙන මට්ටම අඳුරගන්න ඒකට වැඩියෙන් වැඩ කරගෙන කරගෙන යන්න. එතකොට මොලේ ටික ටික හැදෙනවා. ටික ටික හැදෙනවා. ටික ටික හැදෙනවා. සාමාන්‍යයෙන් දැන් ඔය සයන්ස් කරලා ෆේල් වුණත් ජොබ් තියෙනවා කියලා කතන්දරයක් තියෙන්නේ. මෙහෙමයි ඉතින් ජොබ් කොහොමත් තියෙනවා. ඉතින් පොල් කඩනවා වගේ ජොබ් එකට සයන්ස් කරලාද කියලා බලන්නේ නෑනේ. එහෙම නෙමෙයි. අර දැන් ඒ කියන වාක්‍ය පොඩ්ඩක් එහෙම එන්න පොඩි හේතුවක් තියෙනවා. අර සයන්ස් කියන ස්ට්‍රීම් එක ඇතුලේ කාලයක් ළමයෙක් ඉඳිද්දි මේ දේවල් වල try කරද්දි ඒ මිනිස්සු වැඩ කරන විදිහ ටිකක් වෙනස්. ඒ කියන්නේ දැන් මම ඕනේ තරම් කට්ටිය වැඩ කරන්න අරගෙන තියෙනවනේ මේ එතනින් පස්සේ. ඒතර ඒ සයන්ස් ස්ට්‍රීම් එකේ කෙනෙක් ටිකක් වැඩ කරන විදිය ගොඩක් වෙලාවට හැම වෙලාවෙම නෙමෙයි. සමහර වෙලාවට රට මෝඩයෝ ඉන්නවා. හරිද? අර සමහර වෙලාවට එයා අනිත් ස්ට්‍රීම් එකේ කෙනෙක්ට වඩා ටිකක් ගන්න තීරණ පොඩ්ඩක් හොඳයි. මං කියන්නේ සයන්ස් කරලා හොඳ රිසල්ට් එකක් ගත්තේ නැති කට්ටිය වුණත් සමහර වෙලාවට එයා ගන්න තීරණ අනිත් කට්ටියට වඩා හොඳයි. ඒ නිසා අර එකම පොසිෂන් එකට ඇප්ලයි කරන සයන්ස් කරපු සහ වෙනත් විෂය ධාරාවක් කරපු දෙන්නෙක් ගත්තොත් බොහෝ විට ඒ වෙනත් විෂය, ඒ කියන්නේ හිතලා කරන්න තියෙන වැඩක් නම් එතන තියෙන්නේ වෙනත් විෂය ධාරාවට වඩා සයන්ස් එක්කෙනා තේරෙන්න තියෙන හැකියාව වැඩි වෙලා තියෙන ලංකාවේ ඒකයි. වෙන දෙයක් නෙමෙයි. අර සයන්ස් කරලා ෆේල් වුණත් ජොබ් තියෙනවා වගේ මෝඩ කතන්දර ඒක නෙමෙයි. අර ඒ අනුව දැන් ඔයාලා මේක ටික ටික හිත හිත යද්දි ඒ ටික ටික ඔයාගේ මෙන්ටල් ලෙවල් එක අප් වෙනවා. හැබැයි ඒක නිකන් වෙන්නේ නෑ. දැන් ඔයාට ඇඟ හදන්න ඕනේ කියලා ඔයා හැමදාම හිත හිත හිටියට ඔයා නිකන් ගැම්මට හිටියට මං ඇඟ හදන්න ඕනේ කියලා හැමදාම උදේට කල්පනා කරනවා. ඇඟ හදන්න ඕනේ. එහෙම ඇඟ හැදෙන්නේ නෑනේ. ඒ වගේ තමයි මොලේ හදන්න ඕනේ කිය කිය ඔයා කල්පනා කරන හිටියත් මොලේ හැදෙන්නේ නෑ. මේ විදිහට ඒ ඔයාට ටිකක් අමාරු තැන වැඩිපුර ටච් කර කර හිත හිත යන්න. ටික කාලයක් යද්දි ඒවා හිතෙන්න ගන්නවා. කරපු ළමයි නිකන් කරලා බලන්නකෝ. ටික කාලයක් යද්දි දැන් අද අමාරුවෙන් තේරුම් ගන්න දේ මේකටම ටික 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 අදාළ තැන තමන්ට අදාළ අමාරු වෙන තැන අදාළම හිත හිත හිටියාම ඒක ටිකක් දවසක් යනකොට ඒක ලේසි වෙනවා. ඊට පස්සේ ඊට වඩා අමාරු දෙයකට තමයි ඔයාට අමාරු වගේ ඊළඟ පොයින්ට් වගේ බැලන්ස් පොයින්ට් එක ඊළඟට සෙට් වෙන්නේ. ඊට පස්සේ පොඩ්ඩක් අමාරු තැනකදී. බර උස්සනවා වගේම තමයි. අද කිලෝ 20 උස්සන්න අමාරු නම් 20 ප්‍රැක්ටිස් කර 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 ගියාට පස්සේ 30 පුළුවන් වෙනවා. 30 ප්‍රැක්ටිස් කර කර ගියාට පස්සේ 40 පුළුවන් වෙනවා. කොහොමම කාලයත් එක්ක කොහොමම යන්න ඕනේ. ඒක හරි වැදගත් දෙයක්. හරි. ලියමු ටක් ගාලා. කියන්න.